හෙක්ටයාර 8,889ක් පුරා පැතිරී තිබෙන සුන්දර මින්නේරිය ජාතික වනෝද්‍යානය ප්‍රසිද්ධියට පත් වී ඇත්තේ ආසියාවේ විශාලතම වන අලි රංචු පිටින් එකවර නැරඹිය හැකි වනෝද්‍යානයක් ලෙසයි. වන අලින්ගේ විවිධ ක්‍රියාකාරකම් නැරඹීමට අවස්ථාව උදාවන මනස්කාන්ත පරිසරයකින් හෙබි භූමියක් බැවින් විදෙස් සංචාරකයන් මෙම වනෝද්‍යානයට වැඩි වශයෙන් ඇදීනවා. මේ මාසයේ සිට මාස පහක කාලයක් මේ අයුරින් වන අලින් 150ත් 200ත් අතර සංඛ්‍යාවක් එක්ව සිටින රංචු දැකගැනීමට හැකිවීම සංචාරකින්ගේ සතුටට කරුණක්. මේ දිනවල සංචාරකයන් වැඩි වශයෙන් පැමිණෙන බැවින් වනෝද්‍යානයේ දෛනික ආදායම රුපියල් 200,000 ඉක්මවන බව මින්නේරිය ජාතික වනෝද්‍යානයේ භාරකරු PKPM ප්‍රදීප් කුමාර මහතා සඳහන් කළා. සංචාරකින්ට නිසි ආරක්ෂාවක් සපයමින් මග පෙන්වීම සිදු කිරීමට වනජීවී නිලධාරීන් පියවරගෙන තිබෙනවා.